ඒකයි බය නැතුව මම නොකිය ඇන්ඩ්‍රොයිඩ් ස්මාර්ට් ෆෝන් එක ඕන කෙනෙකුට ගන්න කියන්නේ. සමදා අලුත් වෙන නොකිය. කිසිම ඉල්ලීමක් දෙන්න නරකයි. බයින් මන්නේ මෙතෙන් දෙනකන්. මේ බොරුවනි සම්පූර්ණ ගෙනියන්නේ. මේගොල්ලෝ නිකන් ඉඳගෙන පඩි කකා මිනිස්සුන් ඇයි මේ විදියට අතරමං කරන්නේ? බලදරින්ට කියන්නේ කනන් ගහර ගහන්න දිනෝ නම් මෙලා ගිහිල්ලා ගහනවා. එහෙනම් රුපියල් 10 ඉතුරු සල්ලි දෙන්න ඕනේ පරදානෙන් බස්සලිවලා මේ මිනිතුන්ට. මේ අද දෛනික රැකියා කටයුතු සඳහා කාර්යාල දුම්රිය වලින් මරදානට සහ කොළඹට පැමිණි දුම්රිය මගින් දහස් ගණනක් අතරමඟදී මුහුණ දුන් අමීර අධ්‍යක්ෂකයි. මීට හේතුව ඒ කොළඹ සහ මරදාන දුම්රිය සාන අතර අද අලුයම ඇති වූ සංඥා පද්ධතියේ දෝෂයක්. ඒ හේතුවෙන් කොළඹට පැමිණෙන සහ කොළඹින් පිටවන සියලු දුම්රිය ධාවනයේ ප්‍රමාද වුණා. දුම්රිය පාලක මැදිරිය සඳහන් කළේ මේ හේතුවෙන් කාර්යාල දුම්රිය 50ක් පමණ ප්‍රමාද වූ බවයි. ඇතැම් දුම්රිය ධාවනය වී ඇත්තේ පැය 4ක පමණ ප්‍රමාදයකින් පසුවයි. කොයි පාලකයා කොයි විදියට එනවා කිව්වත් කොයි මිනිහා ජනාධිපති වෙනවා කිව්වත් කවුරුත් මේ කිසිම දෙයකට විසඳුමක් දෙන්නේ නැහැ නේ අපට. හැම මිනිහම කරන්නේ මේ ප්‍රෝඩාවම තමයි. මේ අතර දුම්රිය වෘත්තීය සමිති ඉල්ලීම් කීපයක් මුල් කරගෙනමින් ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට අකුරට වැඩ කිරීමේ වෘත්තීය ක්‍රියාමාර්ගයක නිරත වෙනවා. මගින් චෝදනා කරන්නේ දුම්රිය සංඥා අක්‍රිය වීම එම වෘත්තීය ක්‍රියාමාර්ගයට එක්ව සින්න පිරිසගේ කඩාකප්පල්කාරී ක්‍රියාවක් බවයි. මේ බොරුව කරන්නේ අකුරට වැඩනේ. ඒක හේතුව. දැන් එක පැත්තකට සිග්නල් නැත්නම් කියන්න පුළුවන් සිග්නල් නැහැ කියලා. මේගොල්ලෝ හැම පැත්තෙම සිග්නල් නැහැ කියනවනේ. කියන්නේ බොරුවක් නෙමෙයි කරන්නේ. දැන් අකුරට වැඩ කරනවා කියන්නේ මං හිතන නිකන් ඉන්න එකට. වෘත්ති සම්ප්‍රති ක්‍රියාමාර්ගයක් නෙමෙයි ඒක. මරදාන කොටුව අංගනවල සංඥා පාලන පද්ධතිය අක්‍රිය වුණා. පැනල් බ්ලැන්ක් වුණා. ඒ හින්දා තමයි සියලුම දුම්රියන් ප්‍රමාද වුණේ. ඒකට කිසිම වෘත්ති සම්ප්‍රති ක්‍රියාමාර්ගයකට වගකිය යුතු නැහැ. ඇත්තටම මේක දුම්රිය වර්ජනයක් නෙමෙයි. කොටුව සහ මරදාන අතර වර්ණ සංඥා දෝෂයක් හින්දා තමයි මේ දුම්රිය ප්‍රමාදයට හේතුව.